ආයුබෝවන්, මම අද ගෙන ආපු මැජික් ට්‍රික් එකෙන් මම ඔයාලගේ වයස හරියටම කියලා පෙන්නන්නම්. මුලින්ම 1 සිට 9 තෙක් තියෙන ඉලක්කම් වලින් ඕනම එකක් තෝරගන්න. ඔයා තෝරගත්ත ඉලක්කම දෙකෙන් ගුණ කරන්නකෝ. ලැබුණු පිළිතුරට පහක් එකතු කරන්න. දැන් ඔයාලට ලැබුණු පිළිතුර 50න් ගුණ කරන්න. ඔයා ඔයාගේ උපන්දිනය මේ අවුරුද්දේදී දැනටමත් සමරලා ඉවර නම් ලැබුණු පිළිතුරට 1776ක් එකතු කරන්න. තවමත් ඔයා ඔයාගේ උපන්දිනය මේ අවුරුද්දේදී සමරලා නැත්නම් ලැබුණු පිළිතුරට 1775ක් එකතු කරන්න. දැන් ඔයාට පිළිතුරක් ලැබිලා තියෙනවා නේද? ඒකෙන් ඔයාගේ උපන් වර්ෂය අඩු කරන්න. දැන් ඔයාට අනිවාර්යයෙන්ම ඉලක්කම් තුනක සංඛ්‍යාවක් ලැබිලා ඇති. ඒකෙන් පළවෙනි ඉලක්කම තමයි ඔයා මුලින් හිතාගත්ත ඉලක්කම. අග ඉලක්කම් දෙක තමයි ඔයාගේ වයස. මං හරි නේද? මං හරියටම ඔයාගේ වයස කිව්වා නම් මාව සබ්ස්ක්‍රයිබ් කරලා වීඩියෝ එකට ලයික් එකකුත් දාන් යන්නත් අමතක කරන්න එපා. එහෙනම් මගේ යාළුවනේ මං ගිහින් එන්නම්. හැමෝටම සුබ දවසක්.